Guys, good morning. අද තමයි ඔක 100J challenge එකේ දවස් තුනක් ඉවරයි. අද හතරවෙනි දවසේ. අද අපිට 1000 තිබ්බේ. මේ වැස්ස නිසා ග්‍රවුන්ඩ් එක තෙමිලා තියෙන්නේ, ගොඩක් වතුර පිරිලා. ඒ නිසා අද 1000 දුවන්න බෑ. හර්ලි එක්සර්සයිස් ටිකක් කරලා කෝ එකට එක්සර්සයිස් ටිකක් කරගන්න කිව්වා. තන්දු ඔය හර්ලි ටික හදනවා. ගයිස්, අපි වර්කවුට් එක පටන් ගන්න කලින් අනිවාර්යයෙන්ම වෝම් අප් කරන්න ඕන. වෝම් අප් කරේ නැත්නම් අපිට වෙන්න පුළුවන් ඉන්ජරිස් වැඩි. ඒක නිසා වර්කවුට් එක පටන් ගන්න කලින් අනිවාර්යෙන් වෝම් අප් කරන්න. ගයිස්, දැන් අපි වෝම් අප් එක ඉවරලා දැන් අපි කරන ගමන් ඉන්නේ හර්ල් එක්සර්සයිස්. මේ හර්ල් එක්සර්සයිස් වලින් බලාපොරොත්තු වෙන්නේ හිප් මොබිලිටි එක තමයි බලාපොරොත්තු වෙන්නේ. දැන් අපිට සෙට් හතරක් තියෙනවා. ඒක තමයි අපි කරන ගමන් ඉන්නේ ගයිස්. අපිට හර්ල් වර්කවුට් එක ඉවර වුණාට පස්සේ තිබ්බේ අපිට කෝ එකට. ඉතින් අපි දැන් කරන ගමන් ඉන්නේ කෝ එකේ එක්සර්සයිස් ටික තමයි. අපිට සෙට් හතරක් තියෙනවා මේකේ. අපි වර්කවුට් එක ඉවර වුණාට පස්සේ ටවුන් එකට ගිහලා ටී එකකුයි සම්සක එක කහලා තමයි ගෙදර ගියේ. එතනින් පස්සේ වීඩියෝ එක ඉවරයි ගයිස්. ඉතින් හෙට අලුතෙන් වීඩියෝ එකත් එක්ක සෙට් වෙමු. ඉතින් අපි ෆලෝ කරලා නැත්නම් ෆලෝ කරන්න.